හරි යාළුවනේ අපි අද කරන්න යන්නේ කොහොමද Facebook එකේ වීඩියෝ ඔටෝ ප්ලේ වෙන එක නතර කරන්න කියලා. මේ වීඩියෝස් කියන කැටගරි එකට Facebook එකේ ලැප් එකෙන් හරි ඩෙස්ක්ටොප් එකකින් හරි යනවනම් ඔටෝ ප්ලේ වෙනවා වීඩියෝස්. ඒක කොහොමද නතර කරන්න කියලා බලමු. ඊටම කරන්න ඕන අපේ ප්‍රොෆයිල් එකට යනවා. ප්‍රොෆයිල් එකට ගිහලා account කියන ටැබ් එක එබුවා. setting and privacy කියන එකට ගියා. setting කියන කොටසට යන්න. setting වල ඉමීට යටට මෙද්දි තියෙනවා videos කියලා. video කෙනෙක් click කරා මේ තියෙන්නේ auto play videos කියලා විස්තරේ. දැන් default තියෙන්නේ off කරන්න. සාමාන්‍ය මට්ටමින් default quality කොහොමද play වෙන්න ඕනේ කියලා දාගත්තොත් ඉතින් SD only කියන එක දාගත්තොත් data කැපෙන්නේ නැහැ. SD තියෙනවා නම් SD play වෙන්න කියලා දාගන්න පුළුවන්. ඒතර පොඩ වැඩිපුර data කැපෙනවා, quality වැඩි. මම SD only විතරක් දාගන්නවා. default දැනට දාලා තියන්න. දැන් බලමු ගිහිල්ලා කොහොමද play වෙන්නේ කියලා. දැන් මේක play කරොත් විතරයි play වෙන්නේ වීඩියෝ එක. දැක්කද? auto play වෙන්නේ නැහැ වීඩියෝ එක. හරි අපි බලමු කොහොමද මේක mobile app එකෙන් කරන්න කියලා. ඉස්සරම app එකේ setting වලට යන්න. ඉරිකැලි තුනක් තියෙනවා උතන. ඉරිකැලි තුන ඔබලා setting වලට යන්න. setting වලට ගිහිල්ලා එතන තියෙනවා setting and privacy කියලා. ඒක ඔබලා ඒකට යන්න. ඊට පස්සේ දැන් යටටම ගන්න. යටටම අරගෙන එතන තියෙනවා media and privacy කියලා එකක් තියෙන්න ඕන. media and contacts. ඔය තියෙන media and contacts කියලා. media and contacts එක click කරලා ඒකේ තියෙනවා යටටම ගද්දි auto play කියලා tag එකක් පොඩි යටින් නම් 3. ඒකේ වාගේ තියෙන on mobile data and wifi connection කියලා. ඒක නෙමෙයි ඔයා දෙන්න never auto play videos කියලා. ඊට back කරන්න. වාගේ default ඇති news video in news feed start with sound කියලා. ඒක auto select කරලා ඇත්තේ වාගේ ආයෙක off කරලා දාන්න. කොච්චරයි කරන්න තියෙන්නේ දැන් auto video play වෙන්නේ නැහැ. वीडियो को होंदा ही ना लाइक एक दागने अंदर सब्सक्राइब कर लेना था सब करा के ना अंदर